ගයිස් මේ ඉන්නේ ලංකාවේ අංක එකේ සීරියල් කිලර් මෙන්න මේ පට්ට ගෑණි. හරිද? මේ ගෑණි අනිවාර්යෙන් නීතිය ඉදිරියට ඉතාමත් ඉක්මනට ගේන්න ඕනේ. මේ ගෑණිගේ අරමුණ තමයි, මේ ගෑණිගේ විනෝදාංශය තමයි අහිංසක සත්තුන් අරන් ගිහිල්ලා පණ පිටින් ලිඳේ දාලා මරන එක. අද අපි කරන්න හදන්නේ ලිඳට දාලා මරන සෙල්ලම. ඊට පස්සේ කාවද දාන්න ඕනේ කියලා අහනවා. ඊට පස්සේ ඔයාගේ අහිංසක පුංචි ළමයව මේ ගෑණි ලිඳේ දාලා මරනවා වෙන්න පුළුවන්. ඒක හින්දා කරුණාකරලා මේ ගෑණිව නීති ඉදිරියට ගේන්න ඕනේ. මං ටෝක් විත් ඒෂිත එකේ මේකේ වීඩියෝ එක දාලා තියෙනවා. ටෝක් විත් ඒෂිත YouTube channel එකේ සම්පූර්ණ විස්තරය අනිවාර්යෙන් ඒක ෂෙයා කරන්න. මේ ගෑණිව නීතිය හමුවට ගේනකන් අතාරින්න එපා. මොකද ලොකු විනාශයක්. ඔයගොල්ලන්ට පුළුවන් නම් කියන්න ඊළඟට මම සෙල්ලම් කරන්නේ කාත් එක්කද කියලා. මොට්ට තඩි ඊෂා කියන මේ ගෑණි හෙට ඔයාගේ අහිංසක පුංචි ළමයාව අරන් ගිහිල්ලා පණ පිටින් ලිඳට දාලා වීඩියෝ කරන්න පුළුවන්. ඒක හින්දා එහෙම දෙයක් නොවෙන්න අනිවාර්යෙන් මේ ගෑණිව ඉතාමත් ඉක්මනට නීති ඉස්සරහට ගේන්න ඕනේ. මේ ඉන්නේ ගෑණි හැමෝම පුළුවන් තරම් ෂෙයා කරන්න. ටෝක් විත් ඒෂිත එකේ වීඩියෝ එක තියෙනවා. ඒක අනිවාර්යෙන් මේ ගෑණිව ඇරෙස්ට් කරනකම්, මේ ගෑණිව නීති ඉදිරියට ගේනකම් ඒක ෂෙයා කරන්න කියලා ඉන්නවා. බොහොම ස්තුතියි.